ආයිබෝන් සුබ දවසක් කියලා සිලෝන් ෆාම් එකක තියෙන හැම දිනකටම දිලීර කියලා කියන්නේ අපිට බොහොම ලේසියෙන් ලබා ගන්න පුළුවන් පෝෂ්‍යදායී ආහාර මූලාශ්‍රයක් කියලා ඔයාලා දන්නවා. බිම්මල් විදිහට අපිට වඩා ප්‍රයෝජනවත් වෙන මේ දිලීරම අනිත් පැත්තෙන් ගත්තාම අපි වගා කරන භෝගවලට විවිධාකාරයේ රෝග ඇති කරමින් අපිට විශාල කරදරයක් බවට පත් වෙනවා. ඒ රබර් පොල් වට්ටක්කා ඒ වගේ අපි වගා කරන ඕනෙම භෝගයකට මේ දිලීර ආසාද නැති වෙන්න පුළුවන්. දිලීර රෝග ඇති නොවන භෝගයක් නැති තරම්. සාමාන්‍යයෙන් නම් වගාවට දිලීර රෝගයක් ආවම ගොවිය කරන්නේ කෘෂියාල විසලකට දුවලා ඉතින් රසායනික ද්‍රව්‍යයක් කරන් ඇවිල්ලා වගාවට ස්ප්‍රේ කරනවා. නමුත් දැන් රසායනික තහනමත් එක්ක අපිට සිද්ධ වෙලා තියෙනවා පැරණි ක්‍රම වලට යන්න. ඉතින් ඒ නිසා ලෝකේ පාවිච්චි කරු පැරණිම කාබනික දිලීර නාශකය තමයි මම ඔයාලට අදන්නේ. මේක 100% ස්වභාවිකයි වගේම අමුද්‍රව්‍ය දෙකක් පාවිච්චි කරලා ඔබට ගෙදරදීම හදාගන්න ලේසියෙන් හදාගන්නත් පුළුවන්. මේ දිලීර නාශකයෙන් ලීටර් 6ක් හදාගන්න විදිහ මම ඔයාලට අද පෙන්නන්නම්. ඒ වගේම මේ ලීටර් 6ටම ඔයාලට වියදම් වෙන්නේ රුපියල් 100කට වඩා අඩු ප්‍රමාණයක්. එහෙනම් අපි බලමු කොහොමද වැඩේ වෙන්නේ කියලා. මේකෙදී අපිට අවශ්‍ය වෙනවා කොපර් සල්ෆේට් ග්‍රෑම් 50ක්. කොපර් සල්ෆේට් කියන්නේ කවුරුත් දන්න විදිහට කිව්වොත් පල්මානික්කම්. ඒ වගේම අලුහුණු ග්‍රෑම් 50කුත් අවශ්‍ය වෙනවා. අලුහුණු කියන්නේ කැල්සියම් ඔක්සයිඩ්. මුලින්ම අපි පල්මානික්කම් කැට ටික හොඳින් කුඩු කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට. ඊළඟට අපි ප්ලාස්ටික් භාජන දෙකක් අරගෙන ඒ දෙකට වෙන වෙනම පිරිසුදු ජලය ලීටර් 3 බැගින් දාගන්න ඕනේ. ඊළඟට පල්මානික්කම් කොටු ටික හෙමින් හෙමින් එක් කරමින් හොඳින් ජලයේ දිය කරගන්න. මම මේකට ප්ලාස්ටික් භාජන පාවිච්චි කරන්න විශේෂ හේතුවක් තියෙනවා. මොකද පල්මානික්කම් වල තියෙන කොපර් අයනේ ලෝහ භාජන සමග ප්‍රතික්‍රියා කරන්න පුළුවන් හින්දා. ඒක හින්දා අනිවාර්යයෙන්ම ඔබ ප්ලාස්ටික් භාජනයක් පාවිච්චි කරන්න ඕනේ. දැන් ඔබට පේනවා පල්මානික්කම් කුඩු ටික හොඳින් දිය වෙලා අවසానයි. දැන් අනෙක් භාජනය අරගෙන අලුහුණු ග්‍රෑම් 50 ඒ භාජනයේ දිය කරගන්න ඕනේ. ඔබට පේනවා මම මේකෙදි පාවිච්චි කරලා තියෙන දී පතුරක්. ඒ මොකද කලින් කිව්ව විදිහට කොපර් අයනේ ලෝහ සමග ප්‍රතික්‍රියා කරන්න පුළුවන් හින්දා. හොඳයි. දැන් අලුහුණු ටිකත් සම්පූර්ණයෙන්ම දිය වෙලා අවසానයි. දැන් තියෙන්නේ මේ අලුහුණු දිය කරගත්තු ද්‍රාවණයට පල්මානික්කම් ද්‍රාවණයෙන් ටිකින් ටික එකතු කරමින් හොඳින් මිශ්‍ර කරන එක. මිශ්‍ර කරන අතරතුර හොඳින් බලන්න ඕනි අපේ ද්‍රාවණයේ වර්ණය වෙනස් වීම දිහා. මිශ්‍රණය අහස් නිල් පාටට එනකම් අපි මේ පල්මානික්කම් ද්‍රාවණය එකතු කරන්න ඕනි. තවදුරටත් තහවුරු කරගන්න පුළුවන් හොඳින් පිරිසිදු කරගත්තු පිහිතලයක් මේ මිශ්‍රණයට වරින් වර දමා බැලීමෙන්. මිශ්‍රණය පදමට ඇවිල්ලා නම් පිහිතලය මත තඹ පැහැෙන් නිතුව කොපර් අයන තැන්පත් වෙලා තියෙන ඔබට දැක ගන්න පුළුවන්. හොඳින් බැලුවොත් ඔබට දැක ගන්න පුළුවන් මේ පිහිතලය මත තඹ පැහැයෙන් යුතුව තනින් තන තැන්පත් වෙලා තියෙනවා කියලා. දැන් තියෙන්නේ ද්‍රාවණය හොඳින් පෙරා ගන්න එක. මේ සඳහා පිරිසුදු කපු රෙදි කඩක් පාවිච්චි කරන්න ඔබට පුළුවන්. හොඳයි.
ලෝකෙ පාවිච්චි කරපු පළවෙනි දිලීරනාශක ද්‍රාවණය අපිත් හදාගෙන ඉවරයිද? දැන් අපිට පුළුවන් අපි මේ හදාගත්තු මිශ්‍රණය ස්ප්‍රේ එකක් මාර්ගයෙන් අපේ දිලීර ආසාදනය වෙච්ච භෝගවලට යොදන්න. ඉතින් මෙන්න මේ විදිහට වගාවේ දිලීර ආසාදනය වෙච්ච තැන්වලට උදේ කාලේ මෙන්න මේ ස්ප්‍රේ එක මාර්ගයෙන් මේ ද්‍රාවණය ස්ප්‍රේ කිරීමෙන් ඔබටත් පුළුවන් ඊටම නිරෝගී වගාවක් පවත්වාගෙන යන්න. ඒ වගේම මේ දිලීරනාශකය ඊටමත් ඈත අතීතයේ ඉඳන් පාවිච්චි වුණත් වර්තමානයේ අපනයන භෝග දෙපාර්තමේන්තුව මගින් බහුවාර්ෂික අපනයන භෝගවල දිලීර මර්ධනයට නිර්දේශ කරන්නේ මේ මිශ්‍රණය. ඒ වගේම ඕනෑම භෝගයක දිලීර ආසාදන පහසුවෙන් මර්ධනය කරන්නත් මේ යොදා ගන්න පුළුවන්. මේ දිලීරනාශකයේ තියෙන එකම අවාසිය තමයි කල් තබා ගන්න බැරි එක. කල් තබා ගන්න පාවිච්චි කළොත් කොප අවක්ෂේප වීම නිසා අපේ දිලීරනාශකයේ ගුණය නැති වෙලා යනවා. ඒ නිසා මිශ්‍රණය හදාගෙන පැය කිහිපයක් ඇතුළත වගාවට යෙදීම සිද්ධ කරන්න ඕනි. ඉතින් මං හිතනවා ඔයාට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඔයත් එහෙම හිතනවා නම් තවත් මේ වගේ වැදගත් දේවල් දැනගන්න සිලෝන් ෆාම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඔයාට ඇති වෙන ඕනම ගැටලුවක් පහලින් කමෙන්ට් එකක් විදිහට සටහන් කරන්න. එහෙනම් ගිහිල්ලා එන්නම් ලබන බදාදත් ඔයාට වැදගත් දේකුත් අරගෙන. එතෙක් ඔයාලා හැමෝටම සුබ දවසක්.